මං මුලින්ම කියන්නම්, පින් කරන එක ගොඩාක් අමාරුයි. පින් කරන එක අමාරුයි. පින් කරන්න අවස්ථාවක් ලැබෙන එකක් ගොඩාක් අමාරුයි. පින් කරන එක ගොඩක් අමාරුයි. පින් කරන්න හිත් නැමෙන එක ගොඩක් අමාරුයි. පින් කරන්න කියලා කියන එක අමාරුයි. මේ ලෝකේ හැදිලා තියෙන්නේ පින් කරන්න නෙවෙයි. මේ ලෝකේ හැදිලා තියෙන්නේ පාපෙට බර වෙලා. මේ ලෝකේ හැදිලා තියෙන මිනිසුන්ගේ හිත හැදිලා තියෙන්නේ රාගෙට බර වෙලා. මේ ලෝකේ මිනිසුන්ගේ හිත හැදිලා තියෙන්නේ ද්වේෂෙට බර වෙලා. මේ ලෝකේ මිනිසුන්ගේ හිත හැදිලා තියෙන්නේ ලාමක දේට බර වෙලා. පින් කරන්න නෙවෙයි, කුසල් වඩන්න නෙවෙයි. අපි මේ පින් කරනවා පුදුමයි. පින් කරනවා පුදුමයි. මේ භූමියට ඉස්සරෝම ආපු කෙනෙක් ඉන්නවා නම් එයා මේ මහා සෑය දැකලා දැන් ඒ කෙනාට පටන් ගත්ත.